ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ සිංහල tips and tricks YouTube channel එකත් එක්ක. ඉතින් මේ Python GUI series එකේ 5 වෙනි වීඩියෝ එක. ඉතින් අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු Tkinter frame ගැන. ඉතින් මොකද්ද මේ frame කියලා කියන්නේ? ඉතින් frame කියන්නේ අපිට GUI හදද්දී නැතුවම බැරි අංගයක්. ඉතින් මම අන්තිමට කරපු layout වීඩියෝ එකේ තියෙන layout පාවිච්චි කරලා මේ frame වලට වෙනස් විදියට දැම්මම තමයි අපිට advanced GUI එකක් හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ frame පාවිච්චි කරන විදිය මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මෙතන frame.py කියලා අලුත් Python ෆයිල් එකක් හදාගෙන තියෙනවා. මම ඉතින් මෙතන ටග් ගාලා simple Tkinter window එකක් හදාගන්න. ඉතින් මම මේ විදිහට මෙතන simple Tkinter window එකක් හදාගත්තා. ඔයාලන්ට පේනවා ඇති. ඉතින් මම දැන් ඔයාලන්ට පෙන්නන්නම් මේ layout එකත් එක්ක frame පාවිච්චි කරන්න කියලා. ඉස්සෙල්ලා මම පෙන්නන්නම් frame එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් අපි frame එකක් හදන්නේ අනිත් හැම එකක් හදනවා වගේම තමයි අපි button label හදන විදිහම තමයි frame එකක් හදන්නේ. ඉතින් ඔයාලන්ට පේනවාද මම මේ විදිහට F1 කියලා frame එකක් හදාගත්තා. මම ඉතින් මේ frame එක තියෙන්න ඕන තැන root කියලා දැම්මා. ඊට පස්සේ මම ඒක පැක් කරා. මම දැන් මේක run කරොත් ඔයාලන්ට කිසිම දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මම පේනවා ඇති කිසිම දෙයක් නැහැ අපේ window එකේ. මොකද ඒ window එකේ තියෙන අපේ frame එක විතරයි. frame එක වැඩ කරන්නේ අනිත් button සහ label එක. මම ඉතින් ඒකත් පෙන්නන්නම්. ඔයාලට පේනවාද මම මේ විදිහට බටන් එකක් ඇඩ් කරා අපේ frame එක ඇතුළට. ඉතින් සාමාන්‍යයෙන් අපි මෙච්චර කල් බටන් හැදුවේ බටන් එක අපි ඇඩ් කරේ root එකට. නැත්තම් අපේ tk function එකට. ඉතින් අපි දැන් බටන් එක ඇඩ් කරේ අපේ frame එකට. නැත්තම් අපේ f1 කියන variable එකට. එතකොට මේ frame එකක තමයි මේ බටන් එක තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ frame එක ඇතුළට තව frame ඇඩ් කරගන්න. වගේම මේ frame එක තුල තවත් ඕනම දෙයක් ඇඩ් කරගන්න. අපිට පුළුවන් මේ root එක ඇතුළට තවත් frame ඇඩ් කරන්න. ඉතින් මේ වගේ frame පාවිච්චි කරලා අපිට පුළුවන් ලස්සන GUI හදාගන්න. ඉතින් මම ඔයාලට ටග් ගාලා GUI එකක් හදලා පෙන්නන්න මේ frame එකෙන් කොහොමද පේන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවාද මම මේ විදිහට frame එකටයි අපේ button එකටයි pad y සහ pad x add කරා. ඊට පස්සේ අපේ frame එක මම window එකේ top එකට යන්න කියලා දුන්නා. button එක අපේ frame එකේ left එකට යන්න කියලා දුන්නා. ඉතින් මෙතන මාළුක වැඩි වෙනසක් ඔයාලන්ට පේන්නේ. ඉතින් ඔයාලන්ට මේ වෙනස බලා ගන්න පුළුවන් අපේ background වෙනස් කරොත්. මම ඉතින් දැන් අපේ window එකේ background එක වෙනස් කරලා පෙන්නන්නම් ඔයාලන්ට. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැන් අපේ background එක වෙනස් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ frame එක. ඉතින් මේ කළු පාටට තියෙන අපේ window එක ඊට පස්සේ button එක තියෙනවා. ඒ button එක තියෙන්නේ අපේ frame එකේ. ඉතින් අපිට පුළුවන් මේ frame එක අපේ window එකේ ඕනම තැනකට දාලා customize කරපු GUI හදාගන්න. ඉතින් මම මේ frame එකට තවත් එකක් add කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැන් මේ බටන් එක එහා පැත්තට ඇඩ් කරගත්තා ලේබල් එකක්. මම ඒ ලේබල් එකේ සයිඩ් එක දුන්නා right කියලා. මේ වගේ මේකේ මම x පැත්තෙන් 10ක් තිබ්බා. ඒ වගේම මම දැන් අපේ frame එක fill කරගත්තා x එකේ. මේ frame එක x එකේ fill කරගත්තාම ඔයගලන්ට පේනවා ඇති ඒක මුළු window එකේම x side එකේ fill වෙලා තියෙනවා. එතකොට අපේ GUI එක තව ටිකක් ලස්සනට පේනවා. ඉතින් මේ විදිහට අපිට
ලේඅවුට් එක ෆ්‍රේම් පාවිච්චි කරලා පුළුවන් හොඳ ලේඅවුට් හදාගන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරේ Tkinter frame ගැන. ඉතින් අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අමතක නොකර මගේ YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ share කරන්න.